සුබ දවසක් කියලා අදත් පිළිගන්නවා ඔයාලව අපේ වාව් ඔන්ලයින් කඩේ වෙබ්සයිට් එකට. අදත් මම ආවා අලුත් වීඩියෝ එකකින් තවත් ප්‍රොඩක්ට් කීපයක් අරගෙන ඔයාලා ළඟට. ඉතින් අපි ගිහිල්ලා බලමු මොනවද අද මම ගෙනල්ලා තියෙන ප්‍රොඩක්ට් කියලා ඔයාලට අඳුන්වලා දෙන්න. මේ තමයි අද මම ඔයාලට අරගෙන එන පළවෙනි ප්‍රොඩක්ට් එක. මේ අපේ ලේඩීස් ටයිට් ෂෝට් එක. මේ ප්‍රොඩක්ට් එක හදන්න අපි යූස් කරලා තියෙන්නේ 95 5 170 GSM cotton spandex material එකක්. ඒ වගේම මේක ෆ්‍රන්ට් සීම් එකක් බැක් සීම් එකක් එක්ක තමයි මැනුෆැක්චරින් කරලා තියෙන්නේ. කිසිම සයිඩ් සීම් එකක් යූස් කරලා නැහැ. මේක අපි මේ ලෙග් එකේ ලෙන්ත් එක කතා කරොත් අඟල් 5.5ක විතර ලෙන්ත් එකක් ක්‍රොච් එකේ ඉඳලා තියෙනවා. මේක හොඳට බොඩි එකත් එක්ක සෙට් වෙන හොඳ පවර් එකක් තියෙන හොඳ බොඩි ෂේප් එක පේන විදිහට ෆිට් ඔන් වෙන ප්‍රොඩක්ට් එකක් විදිහට තමයි අපි මාකට් එකට ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන්නේ. හොඳයි. මේ තමා මම ඔයාලට අද අරගෙන එන දෙවෙනි ප්‍රොඩක්ට් එක. මේ තියෙන්නේ අපේ 3 quarter legging එක. මේ ප්‍රොඩක්ට් එකත් අපි කරලා තියෙන්නේ 95 5 240 GSM material එක පාවිච්චි කරලා. මේකෙත් ලෙන්ත් එක විදිහට ගත්තොත් මෙතන වේස්ට් එකේ ඉඳලා දන හිස්සෙන් පාතට අඟල් 4ක වගේ දිගකට යනකම් මේ ප්‍රොඩක්ට් එකේ ලෙන්ත් එක තියෙනවා. ඒ වගේම මේකත් හොඳට අපේ බොඩි එකත් එක්ක සෙට් වෙන විදිහට තමයි මේකෙත් කන්ස්ට්‍රක්ෂන් එක කරලා තියෙන්නේ. හොඳ ෆිට් ඔන් එකක් තියෙනවා. හොඳ කම්ෆර්ටබල් ඩියුරබල් ප්‍රොඩක්ට් එකක් විදිහට අපිට අපේ 3 quarter legging එකත් මාකට් එකට ඉන්ට්‍රොඩියුස් කරන්න පුළුවන් වෙලා තියෙනවා. අපි ගිහිල්ලා බලමු අපේ ඊළඟ ප්‍රොඩක්ට් එක මොකද්ද කියලා අද මම ඔයාලට අරගෙන ආපු. හරි. මේ පේන්නේ ඔයාලට මම අද අරගෙන එන ඊළඟ ප්‍රොඩක්ට් එක. අපේ රෙගියුලර් වේස්ට් ලෙගින් එක. මේකෙත් ලෙන්ත් එක ගත්තොත් වේස්ට් එකේ ඉඳලා නී එක ගාවටම ලෙන්ත් එකක් තියෙන හොඳ ෆිට් ඔන් එකක් තියෙන විදිහට තමයි මේ ප්‍රොඩක්ට් එකත් අපි මැනුෆැක්චරින් කරලා. ඒ වගේම මේ ප්‍රොඩක්ට් එක කරන්න අපි පාවිච්චි කරලා තියෙන්නේ 95 5 cotton spandex 240 GSM material එකක්. ඉතින් මේ මැටීරියල් එකත් එක්ක මේ තියෙන කන්ස්ට්‍රක්ෂන් එකත් එක්ක මේ ප්‍රොඩක්ට් එකත් හොඳ ෂේප් එකක් තියෙන හොඳ පවර් එකක් තියෙන ඩියුරබල් ප්‍රොඩක්ට් එකක් විදිහට අපිට මාකට් එකට ඉන්ට්‍රොඩියුස් කරන්න පුළුවන් වෙලා තියෙනවා. හොඳයි. මම හිතනවා ඔයාලට දැන් අපේ 3 quarter legging එක, ටයිට් ෂෝට් එක, ඒ වගේම රෙගියුලර් වේස්ට් ලෙගින් එක ගැන හොඳ අයිඩියා එකක් ඇවිල්ලා ඇති. මේ නිෂ්පාදන වලට අමතරව තවත් නිෂ්පාදන ගොඩක් ඔයාලට ලබා ගන්න පුළුවන් වාව් ඔන්ලයින් කඩේ වෙබ්සයිට් එකට අදම එන්න ආරාධනා කරනවා ඔයාලට අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. ඒ වගේම නැවත වතාවක් මේ වගේම අපේ අලුත් ප්‍රොඩක්ට් සෙට් එකක්ම අරගෙන ඔයාලා ළඟට එන පොරොන්දුව පිට ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා, සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන්..